ආයිබෝවන් කියලා සිරු දෙනාම පිළිගන්නවා වීඩියෝ පොකර YouTube චැනල් එකට මමාද කියල දෙනවා ෂර්ට් එකකට මේ විදිිය ඕපන් එකක් එහෙමත් නැත්තම් ප්ලැකට් එකක් මහගන්නේ කොහොමද කියලා චැනල් එක මැහුම් සම්බන්ධව තව වීඩියෝස් තියෙනවා ඒවත් බරල චැනල් එක සබස්ක්‍රයිබ් කරන්න මුලින්ම පැනල් එක නොපිට පැත්ත හරවල දෙකටනවලා හරි මැදින් මාක් කරගන්න ඉට පස්සාය හොඳ පැත්ත හරවට මේ විදියට අවශ්‍ය උස ප්‍රමාණය චෝකෑල්ගින් මාක් කරගන්න ඊළඟට මේ විදිිය පේසින් දෙකක් ඕනයනවා ඒ දෙකට පිවසින් අලවල තියාගන්න ඊට පස්සේ අර මාක් කරගත්තු හරි මැදට මේ විදිහට මේ පේසින් දෙක තියාගන්න මට ප්ලැකට් එකේ පලලා අවශ්‍ය වෙන අඟල් එක හමාරයි ඒකින්ද මම අඟල් තුන්කාල මේ විදිහට මාක් කරගත්තා මාක් කරලා ඊළඟට මෙන්න මේ විදිහට මැහුම් දෙකක් ගහන්න ඕන ඊළඟට තියෙන්නේ හරි මැදින් කපා ගන්න මේ විදියට කපාගෙන යන්න ඊළඟට මෙතන මේ පොයින්ට් එක ගනිද්දි හරියටම ගන්න ඕනේ මේ මැහුම් කැපෙන්නේ නැති වෙන්න මේ මැහුමට ආසන්නයෙන්ම ගන්න මැහුම කැපුණොත් අනිත් පැත්තෙන් ලස්සනට එන්නේ නැති වෙනවා මේ විදියට ගානටම කපා ගන්න ඊට පස්සේ කපලා මේ විදිහට ඇතුල් පැත්තට දාන පේසින් දෙකම එහෙම දාලා හූර ගන්න නියපොත්තෙන් ටික ඊළඟට මෙතනින් මාක් කරගන්න අඟල් එකහමාරක ප්‍රමාණයකින් එහෙම මාක් කරලා මේ විදිහට නවා ගන්න හරියටම ප්‍රමාණය තියාගන්න ඊළඟට කරේ ප්‍රමාණය මේ විදිහට ගාන්ට ඒන විදිහට කපා ගන්න ටිකක් වැඩියෙන් තියෙන ටික එම කට්මාර්කයක උද්දාගත්තත් ලේසි ඊළඟට හරියට මේක මැදින් අඟල් භාගයක් පල්ලෙහාට කපන්න කපල දැන් මේක අනිත් පැත්ත හරවලා මෙන්න මෙතන ටැග් කරන්න ටැග් කරාට පස්සේ වැඩියෙන් තියෙන ටික පොඩ්ඩක් කපන්න මේ විදිහට අනිත් පැත්ත හරව ගන්න ආයෙමත් ඊළඟට අපි අවුට්ලයින් එක ගහ ගන්න ඕනේ මේ විදිහට තමයි අවුට්ලයින් එක ගහුවට පස්සේ ඒ වගේම දෙපැත්තම හදා ගන්න මේ දෙපැත්තම දැන් හදලා තියෙන හැදුවට පස්සේ මෙහෙම තමයි හොඳ පැත්තෙන් තියෙන්නේ ඊට පස්සේ අර පොයින්ට් එක එහෙම නොපිට පැත්තට යවන්නේ යටින් ඊපස්සේ යවලා දැන් උඩින් ටැග් කරන්න ඕනේ මේ විදිහට ටැග් කරගන්න ඊට පස්සේ ආයෙමත් උඩින් අවුට්ලයින් එක ගහන්න කලින් මේ විදිහට වැඩිපුර තියෙන ටික කපා ගන්න එතකොට ලේසි වටේම කපා ගන්න කපාගෙන ඊළඟට ඕලොක් කරගන්න වටේම ඉන්දිර ඕලොක් කරගත්තයින් පස්සේ මෙතන අවුට්ලයින් එක ගහගන්න දැන් මේ මහල ඉවරයි දැන් ඉතාමත් ලේසියෙන් මේක මහගන්න පුළුවන් වීඩියෝ එක හරියටම බලුවොත් එහෙම